ඉතින් අද මේ වීඩියෝෙන් කතා කරලා ලෑස්ති වෙන්නේ ඔයාගේ WhatsApp එක නිසා ඔයාගේ ෆෝන් එකේ ඉඩ පිරෙන එක නවත්තන්න පුළුවන් ක්‍රමයක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඊට සිම්පලි කරන් තියෙනවා ඔයාගේ ෆෝන් එකේ WhatsApp app එක ඕපන් කරගන්න. මම මෙතන WhatsApp ඕපන් කරගන්න. ඉතින් මේ අයිනේ තියෙන ඩොට් තුන ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන setting කියලා එනවා. මේ setting කියන එකට යන්න. ඊට පස්සේ storage and data කියලා option එකක් පෙන්නයි. මෙන්න මේකට යන්න. මෙතන වලට පේනක් තියෙනවා when using mobile data කියලා. මෙන්න මේක ප්‍රෙස් කරන්න. මෙතන වගේ මොකේකට හරි ටික් එකක් වෙලා තියෙනවනේ මේ ටික් සේරම අයින් කරගන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේක ඕකේ දෙන්න. ඉතින් මේක හදාගත්තන් පස්සේ වෙන්නේ ඔයාගේ WhatsApp එකේ තියෙන photos videos ඔයාට අනවශ්‍ය දේවල් ඔටෝ download වෙන එක නවතිනවා. ඉතින් මෙන්න මේකෙදි එතකොට ඔයාලට තේරෙනවනේ ඔටෝ download වෙන එක නැවතුනම මගේ ෆෝන් එකේ storage පිරෙන්නේ නැහැ. ඒ වගේම මගේ නිකන් data වැය වෙන්නේ නැහැ. ඉතින් හිතන්නකෝ දැන් ඔයාලට වෙන group එකකින් ආවම අක්කර ෆොටෝ එකක් ඔයාලට ඒක අවශ්‍ය නැහැ උනාට මෙන්න මේක ටික් එක වෙලා තිබ්බොත් මේ ඒව ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා. ඒක නිසා මේ ක්‍රමෙන් පස්සේ එහෙම වෙන්නේ නැහැ ආයේ. ඉතින් මේක තමයි අද මට මේ වීඩියෝ කතා කරන්න දි පොඩි ට්‍රික් එක. අනිවාර්ය වීඩියෝ ගන්න ලයික් එකක් දාලා subscribe කරලා bell icon එක ඕල් දෙන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.